හරි ඉතින් අද උපන්දිනයක් තියෙනවා. මේ දැන් මැයි මාසේ 2006 මැයි 3 වෙනිදා අද උපන්දිනේ තියෙනවා මේ මගේ යාළුවෙක්ගේ. ඉතින් මම ගත්තේ කුඩයක්. මං කලින් දැම්මනේ මගේ තෑගි ලිස්ට් එක කියලා. ඒ කුඩයක් ගත්තා කියලා. අන්න ඒ කුඩේ මම අද එයාට දෙනවා. මේ ඉතින් මම මේක ගේන්නම්. මේ දැන් මේක බෑග් එකේ තියෙන්නේ. පිටිපස්සේ බෑග් එකේ තියෙන්නේ. එහෙමම අරගෙන ඉතින් අපි බලමු. ඉතින් මං දෙයක් කියන්නම්. මේ මම මේ තෑග්ග දෙන කෙනාගේ මූණවත් පෙන්නන්නේ නෑ. මගේ අතයි එයාගේ අතයි විතරයි පෙන්නන්නේ. මොකද ප්‍රයිවසි එකක් තියෙන්න ඕන නිසා. මොකද දෙන දෙයක් මං කැමති නෑ මේ පෙන්න පෙන්න දෙන්න. ඒත් වීඩියෝ එකක් කරන්න ඕන නිසා එයාගේ අතයි මගේ අතයි විතරයි පෙන්නන්නේ. එතකොට අපි දෙන්න කතා වෙන දේවල් <clears throat> මේ ඔඩියෝ එකට රෙකෝඩ් වෙයි. ඒ ටික විතරයි. එහෙනම් ඒ දෙන තැනින් සෙට් වෙමු. එහෙනම් යා තෑග්ග දීලා එන්න. මේ බලන්නකෝ. ඒ නෑ මේ එකක් අරන් ආවා. අඩෝ. දීපන්. මේ.